right lesson number 7 අපි මේකදී බලන්නේ Excel වලින් කොහොමද pivot table පාවිච්චි කරලා වැඩ කරන්න කියලා. ඒ කියන්නේ pivot table කියන option එක Excel වල use කරන්නේ කොහොමද කියන එකයි. එතකොට හිතන්නකෝ මේ වගේ අපිට table එකක් තියෙනවා. මේක දීලා තියෙන ඇත්තටම bakery එක සතියක් ඇතුළත සිද්ධ වෙච්ච විකුණුම් තමයි මේ දීලා තියෙන්නේ. දවස් දීලා තියෙනවා Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday, Sunday. ඊළඟට products තියෙනවා දෙකක් bunnies, palm. ඊළඟට විකිනිච්ච sales unit ගාන තියෙනවා ඒකක ගාන. ඊළඟ unit price එක තියෙනවා total sales දීලා තියෙනවා. total sales දීලා තියෙනවා. එතකොට දැන් අපි බලමු මේක කොහොමද pivot table එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් හරි ලේසියෙන් මේක අපිට යම් යම් දේවල් represent කරන්න ලේසියි. හරිද? Create a pivot table to show total sales for each day for each product. එක දවසට එක product එකට අදාළව sales පෙන්වන්න pivot table එක හදන්න. දැන් මේකෙන් එච්චරම පැහැදිලි නැහැ. බලමු කොහොමද කරන්නේ කියලා. මේකේ තියෙනවා option එකක් data වලට ගියාම review layout අමින් බලන්න insert වලට ගියාම දෙනවා pivot table කියලා option එක. මම මේක click කරනවා. දැන් අහනවා මොකද්ද මුලින්ම මගේ data range එක මොකද්ද කියලා. එතකොට අපිට පුළුවන් select කරලා දෙන්න මේ headers උත් එක්කලා මගේ data තියෙන range එක. දැන් මම මේක click කරනවා. ඊට පස්සේ අහනවා කොහෙටද මේ pivot table එක generate වෙන්න ඕනේ කියලා. new worksheet එකකට එහෙම නැත්නම් existing worksheet. මේ worksheet එකේ කොහෙද දැනකටද අලුත් worksheet එකකද කියලා අහනවා. දැන් මට මේ worksheet එකටම ගන්න ඕන නම් මම මේක click කරලා මට ඕන කරන තැන දැන්ට දෙන්න පුළුවන්. මම මෙතන දෙනවා. දීලා මෙතන click කරලා මම okay කරනවා. දැන් මෙන්න මෙහෙම එකක් එනවා. දැන් මට පුළුවන් බොහොම ලේසියෙන් pivot table එකක් generate කරන්න. දැන් බලන්න මට ඕන කරන්නේ අපි තුන් මට x axis එකට ඕන කරන්නේ days කියලා. එතන මම rows වලට දා ගන්නවා days. මේක ඇදලා දාන එකයි තියෙන්නේ. ඇද්දා මෙතන දැම්මා. ඊළඟට මෙන්න days ටික ආවා. ඊළඟට මට ඕන කරනවා y axis එක අනිත් පැත්තට products ටික. right. දැන් මට ඊළඟට මොකක්ද ඕනේ? එක එක දවසට total sales. මම total sales කියන එක අරන් මෙන්න මෙතනට දානවා. දැන් බලන්න මේ. Sunday ගත්තාම buns වල sales එක 3500යි, bread වල 3500යි, buns වල 5000යි, grand total එක 8500යි. මේ පැත්තට product ටික තියෙනවා. product ටික මේ පැත්තට තියෙනවා. දවස් ටික මේ පැත්තට තියෙනවා. බොහොම ලේසියෙන් අපිට පුළුවන් මේ දේ කරගන්න. අපිට මේක ඕන නම් වෙනස් කරන්නත් පුළුවන්. වෙනස් කර කර බලන්න පුළුවන්. එක එක විදිහට represent කරන්න පුළුවන් table එක. දැන් මෙතන ඊට පස්සේ කියනවා create a pivot table to show number of total sales unit for each day for each product. එක හැම product එකටම product දෙකටම දවස ගානේ total sales unit ගාන පෙන්නන්න pivot table එකක් පාවිච්චි කරන්න කියනවා. එතකොට දැන් මම මොකද කරන්නේ? දැන් මෙතන මම ගත්තේ total sales නේ. total sales අයින් කරලා sales unit කියන එක මෙතනට දානවා. බලන්න මේ. Sunday ගත්තාම බණි පාන් 50යි, බණි 100යි, 150යි total. තව ගන්න මේක වෙනස් කරලා බලන්න පුළුවන් අවශ්‍ය නම්. හිතන්නකෝ උගන්ට unit price එක ඕනේ කියලා මේක අස්සට දාගන්න. මට පුළුවන් මේ product එක පැත්තට unit price එක දාගන්න නේ. ඒක එතන ගැලපෙන්නේ නැහැ කියලා මේ පැත්තට දාන්න. එහෙම. Sunday බනිස් ගත්තාම unit price එක 50යි 100ක් විකිනලා තියෙනවා මෙච්චරයි. Sunday ගත්තාම bread වල unit price එක 70යි 50ක් විකිනලා තියෙනවා. total unit ගාන 50යි කියලා මේ total unit ගාන මට මේක උනා total unit ගාන නැතුව sales ගන්න. total sales නේ. එතකොට පැහැදිලි. unit 50යි මේ විදිහට වෙනස් කරලා අපිට බලන්න පුළුවන්. unit ගාන මෙතනින් පෙන්නනවා. මේ total sales මෙතන වැටලා තියෙනවා. 5000යි 3500යි දෙකේම එකතුව 8500යි total sales සඳට unit price එකත් පැත්තෙන් පෙන්නනවා 50යි 70යි. මට unit price එක unit ගාන ඕන නම් මට පුළුවන් මේක අයින් කරලා sales unit ගාන මෙතනට දාන්න. එහෙම unit ගාන දැන් පෙන්නනවා මේ. unit 50ක් විකිරලා තියෙනවා Sunday. bread
100ක් විකිනලා තියෙනවා buns. අපිට මේ වගේ විවිධ විදිහට මේක හදලා බලන්න පුළුවන්. අවශ්‍ය නම් අපිට පුළුවන් මේක මෙහාට දාලා. එහෙම නැත්නම් මෙතන දැම්මොත් මොකද වෙන්නේ? right? එහෙම දාලා බලන්නත් පුළුවන්. මෙහෙම දැම්මම මෙහෙමයි එන්නේ. එතකොට ඔයගලන්ට මේ pivot table කියන option එක පාවිච්චි කරලා ඔයගලන්ට table එකක් අරගෙන මේ table එකේ එහාට මෙහාට මේකේ තියෙන data වෙනස් කරලා ඔයගලන්ට ලස්සනට හොඳට represent කරන්න පුළුවන් විදිහකට table එකක් හදාගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේ table එකේ තියෙන data එහාට මෙහාට වෙනස් කර කර ඔයගලන්ට බලන්න පුළුවන් මෙතනින් එහාට මෙහාට කරලා. හරි. හරි දැන් බලන්න මෙතන තියෙන්නේ මේ අතර තියෙන දවස් ටික මේ තියෙන්නේ බනිස් විකිනිච්ච ප්‍රමාණය සඳ ඉරිදා මේ පාන් විකිනිච්ච ප්‍රමාණය මේ තියෙන්නේ බනිස් විකිනිච්ච ප්‍රමාණය මේ තියෙන්නේ ටෝටල් විකිනිච්ච යුනිට් ගන්න මේ සේල්ස් ගන්න බනිස් විකිනලා තියෙන 3500ක පාන් විකිනලා තියෙන 3500ක බනිස් විකිනලා තියෙන 5000ක ටෝටල් සේල්ස් වෙලා තියෙනවා 8500ක් හිතන්නක මට බලා ගන්න ඕනේ ටෝටල් සේල්ස් නෙමෙයි average sales කොච්චරද කියලා මට ඒකත් කරගන්න පුළුවන් මේ total sales කියන මෙතන value එක උඩට ගිහලා මේ drop down arrow එකට click කරලා ඔයගලන්ට පුළුවන් value field setting කියන එක click කරන්න. මෙතන එනවා මොකක්ද ඕනේ කියලා. දැන් මට ඕනේ කියන්නේ average එක. මම average කියන එක click කරනවා. okay කරනවා. දැන් බලන්න මේ average එක ආවම Sunday බනිස් 3000 bread 3500 කිනලා තියෙනවා. බනිස් 5000ක කිනලා තියෙනවා. average 4250ක කිනලා තියෙනවා. දැක්කද? මට මෙතන ඕන නම් maximum value එක ගන්නත් පුළුවන් අවශ්‍ය නම්. මේ බලන්න. Sunday bread 3500ක බනිස් 5000ක වැඩිම විකිනලා තියෙන්නේ මොනවද? බනිස් 5000 තමයි වැඩි ගන්න. මේක මේ columns දෙකක් තියෙන හින්දා අපිට හිතා ගන්නත් පුළුවන් බලමුකෝ. හැබැයි මේ columns මෙතන තියෙනවා අපි හිතන්නේ product වර්ග තියෙනවා ඒක 25ක් විතර. මට 25ෙන්ම බලා ගන්න ඕනේ වැඩිම විකිනලා තියෙන්නේ මොන જાතියද කියලා. අන්න ඒ වගේ ලාවට මේ pivot table හරි ප්‍රයෝජනවත්. දැන් මෙතන පෙන්න 5000 කියලා. 5000 තමයි වැඩිම sales එක ඉරිද දවසේ 5000ක තමයි ගන්න. ඒතකොට මට මෙතනින් බලා ගන්න පුළුවන් 5000 මොකක්ද කියලා. right buns. මෙතන බලන්න Monday ගත්තාම 8 bunnies. right ඒ වගේ අපිට බලා ගන්න පුළුවන් මොකද්ද වැඩිම විකිලා තියෙන භාණ්ඩේ මොකද්ද කියලා. මේ විදිහට ඔය ගන්න පුළුවන් pivot table පාවිච්චි කරලා විවිධ දේවල් කරලා බලන්න මේකේ. right එහෙනම් ඔයගන්න පුළුවන් දැන් මේ වගේ මේ table එක පාවිච්චි කරලා විවිධ විදිහට pivot table එකට එහාට මෙහාට දාලා test කරලා බලන්න කොහොමද pivot table එකක් use කරන්නේ කියන එක සම්බන්ධ. හරි අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු. thank you.